අපේ high end graphic card review එක. කොහොමද guys? ඉතින් ඔන්න ඔයාලා welcome කියලා පිළිගන්නවා MSK computers ආයතනයට. ඉතින් ඔයාලා බලන්න ඇති කලින් වීඩියෝ එකේ මම කරා 2023 මාර්තු මාස අප්‍රේල් මාසයේ මුල සාමාන්‍යයෙන් low budget graphic card වල price review එක. එහෙම නැත්නම් card review එකක්. ඉතින් මේ තියෙන්නේ ටිකක් high end cards. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ටිකක් medium වලින් ඉඳන් ultra වෙනකල්ම high end cards වල review එකක්. ඉතින් මෙතන තියෙන ඔක්කොම cards use cards. සාමාන්‍යයෙන් box එකත් එක්කම එන cards වල review එකක් තමයි අද අපි කරන්නේ. ඉතින් සාමාන්‍යයෙන් medium budget PC එකක් හදන කෙනෙක්ගේ ඉඳන් high end PC එකක් දක්වා හදන කෙනෙක්ට අවශ්‍ය used graphic cards මෙතන මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ හැම එකකම මිල මම ඔයාලට වීඩියෝ එකේදී මේකේ close up පෙන්නද්දි වීඩියෝ එකේ ඔයාලට යටින් price tag කරලා දාලා දෙන්නම්. ඉතින් මෙතනදී කියන්න ඕන තව දෙයක් තමයි AMD සහ Nvidia කියන cards වර්ග දෙකෙන්ම ඔයාලට මේ cards දැන් buy කරන්න පුළුවන් MSK එකෙන්. ඉතින් මේ වීඩියෝ එක වැටෙන දවස වෙද්දි මේවා ඔයාලට සේරම වෙබ් එකෙන් බලා ගන්න පුළුවන් වේවි. ඉතින් වැඩි කතා නැතුව වීඩියෝ යන්නම්. මොකද මේක ටිකක් දිග වීඩියෝ එකක් වේවි. ගොඩක් තියෙනවා කාඩ් වර්ග. සාමාන්‍යයෙන් කොහෙන් පටන් ගන්නද කියලා හිතා ගන්න අමාරු. ඒ නිසා මුලින්ම Nvidia වලින්ම පටන් ගන්න. Nvidia වල medium range එකේ ඉඳන් high end එකට වෙනකල්ම 30 series එකේ cards සහ GTX cards RTX මෙතන තියෙනවා ගොඩක්. ඉතින් අපි එකින් එක කතා කරමු. ඉතින් මම මුලින්ම පටන් ගන්නේ සාමාන්‍යයෙන් මෙතන තියෙන 6GB card එකෙන්. ඒ කියන්නේ GTX 1660 super card එක. ඉතින් 1660 family එකේ card වර්ග තුනක් market එකේ බලා ගන්න පුළුවන්කම තිබුණා. දැන් තියෙන්නේ card දෙකක් විතරයි. ඒ තමයි 1660 super සහ 1660 Ti කියන card වර්ග දෙක. ඉතින් super card එකේ Ti card එකේ ලොකු වෙනසක් නැති වුණාට super card එක සාමාන්‍යයෙන් gaming වලදී ගොඩක් performance වගේම streaming කරනකොටත් ගොඩක් performance දෙන card එකක්. ඉතින් මේකෙන් මම build ඕන තරම් කරලා තිනවා. ඒ නිසා අර හැමදාම දකින්න නැති cards ටිකක් පොඩ්ඩක් වැඩියෙන් කතා කරලා හැමදාම අපි බලපු cards ගැන පොඩ්ඩක් අඩුවෙන් කතා කරන්න තමයි අද මම හිතාගෙන ඉන්නේ. ඉතින් 1660 super card එක 6GB card එකක්. ඒක තමයි GDDR6 video memory එකක් එක්කන card එකක්. ඉතින් මේක ගොඩක් කට්ටිය දැන්ටමත් මාකට් එකේ තියෙන නිසා මේ ගැන අනිවාර්යෙන් විස්තර දන්නවා ඇති. ඉතින් මං ගාමේ අතේ තියෙන MSI card එකක්. ඉතින් ඔයාලට පහතින් prices එයි මොනවද මේකේ price කියන එක. ඉතින් ඊළඟට Palit brand එකේ 1660 Ti card එකක් තමයි මම මේ තියෙන්නේ. මං ගා තියෙන්නේ සාමාන්‍යයෙන් Ti කියලා කියන්නේ Nvidia ලගේ gaming වලටම design කරපු card. ඒ සාමාන්‍යයෙන් Ti card එකක් ගන්නව නම් අනිවාර්යෙන්ම ඔයාගේ අරමුණ සාමාන්‍යයෙන් gaming විතරක් වෙන එක නම් වඩා හොඳයි. මොකද සාමාන්‍යයෙන් Ti card වල super card වලට වඩා සමහර වෙලාවට graphic memory එක වැඩි, සමහරලාට අඩුයි. නමුත් VRAM එකෙන් මනින්න බෑ card එකේ performance එක. ඉතින් Ti card design කරන්නෙම gaming aim කරගෙනම තමයි. ඉතින් මේකත් හොඳ choice එකක් gaming වලට සහ streaming පැත්තට card එකක් buy කරන කෙනෙක්ට. ඊළඟට ඔන්න අපි 1660 Ti එකෙන් පස්සේ තමයි RTX එන්න පටන් ගන්න. ඉතින් GTX line එකේ අවසානයේ තමයි 1660 Ti එක. එතනින් එහාට RTX 20 series එක තමයි එන්නේ. ඉතින් RTX 20 series එකේ සාමාන්‍යයෙන් 12GB card එකක් තියෙනවා, 6GB card එකක් තියෙනවා, 8GB card එකක් තියෙනවා. ඉතින් අපි ගාවද තියෙනවා 6GB card එක සහ 8GB එහෙම නැත්නම් RTX 2060 super කියන card එක. මෙතනදී මම මුලින්ම ගන්නේ RTX 2060 6GB gigabyte card එක. ඉතින් RTX entry level එක තමයි මේ මගේ අතේ තියෙන්නේ. ඇත්තටම කොත් මේකෙන් නම් RTS effect වලට ලොකු performance එකක් ගන්න බෑ. නමුත් game settings වලට නම් ලොකු performance එකක් දෙන card එකක්. ultra high medium settings වල ඕන game එකක් අද වෙනකල් ultra වගේ ගහන්න පුළුවන් සාමාන්‍යයෙන් මේ graphic card එකේ. ඉතින් මේකේ RTX 2060 super card එක තමයි මම ගාදන්නේ අතේ තියෙන්නේ. ඉතින් මේක 8GB card එකක්. ඉතින් මේක කලින් කාඩ් එකට වඩා ගොඩක් performance, ඒ කියන්නේ frame සාමාන්‍යයෙන් 20ක් 15ක් අදන ප්‍රමාණයක් මේකේ වැඩි. ඉතින් මේකත් හොඳ choice එකක් PC එකක් build කරන කෙනෙක්ට. ඉතින් ඊළඟට මම යන්නේ RTX 2060 ගෙන් පස්සේ RTX 30 series එකට. 30 series එකේ එක කාඩ් එකක් මෙතන මම ගා දිනවා entry level එකේ. ඒ තමයි 3060 Ti. ඉතින් 3060 normal කාඩ් එකක් මෙතනදී බලා ගන්න අපිට අමාරු stock වල. මේ තියෙන්නේ 3060 Ti card එක Galaxy version Palit version එකේ
මේ කාඩ් එක ගන්න පෞද්ගලික මම දන්නවා මොකද මම යූස් කරන තාම මේක ඉතින් ඔයාලා දන්නේ නැති මගේ ස්ට්‍රීම් බලලා එන ලයිව් ස්ට්‍රීම් එකකට ගේමින් වලට එඩිටින් වලට කියාපු බාණ්ඩයක් තමයි RTX 3060 Ti කාඩ් එක කියලා කියන්නේ. අද වෙනකල් ආපු ඕන ගේම් එකක් ඔයා ප්ලේ කරනවා නම් ෆුල් අල්ට්‍රා ප්ලේ කරන්න පුළුවන්. නමුත් RTX ඉෆෙක්ට්ස් නම් සාමාන්‍යයෙන් මීඩියම් සහ හයි අතර තමයි ස්මූත් ගේම් ප්ලේ එකක් ගන්න නම් ෆ්‍රේම්ස් 80 90ක මේකේ ප්ලේ කරන්න පුළුවන්. ඉතින් හොඳ choice එකක් PC එකක් බිල්ඩ් කරන ඔයාට ඔන්න MSK එකෙන් හොඳ ඔෆර් එකක් දෙලා තියෙනවා. ඊළඟට අපි දැන් ටිකක් high end පැත්තට තමයි එන්නේ. ඉතින් මං ගාව තියෙනවා 3070 කාඩ් එක සහ ඒකෙම 3070 Ti කාඩ් එක මෙතනදී අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ RTX 3070 normal version එක. ඉතින් මේක 8GB කාඩ් එකක්. මේකත් සාමාන්‍යයෙන් 3060 Ti එක වගේම කරට කර ගේමින් වලට හොඳ performance එකක් දෙන ගමන් ඔන්න 2K වගේ මොනිටර් එකක් setup එකක් කරගෙන 144 දැන් අපි ගත්තොත් මේ 1440 resolution එකේ play කරන කෙනෙක්ට නම් ඔන්න කියාපු බාණ්ඩේ සාමාන්‍යයෙන් 2K game play එකක් ගන්න පුළුවන් හොඳ performance එකක් එක්ක මේ RTX 3070 කාඩ් එකත් එක්ක. ඉතින් ඊළඟට තව පොඩ්ඩක් මෙතන තියෙන RTX 3070මයි මේකත් ඒ මොඩල් එකම තමයි. අපි එතනින් එහාට තව කතා කරමු graphic card set එකක්ම තියෙනවා. අපිට තව එතනින් එහා කතා කරනවා නම් මෙන්න මේ පැත්තට එන්න. ඉතින් ඊළඟට මම එන්නේ RTX 3080 කාඩ් එකට. ඉතින් තවත් performance පැත්ත ගැන හිතනවා නම් ඔයාලට 4K game play එකක් ආසාවක් තියෙනවා නම් සාමාන්‍යයෙන් play කරන්න 4K monitor එකකුත් එක්ක මෙන්න කාඩ් එක 3080 කාඩ් එක. ඉතින් මේක තමයි සාමාන්‍යයෙන් Nvidia ලගේ powerfulම 30 series එකේ කාඩ් තුනෙන් අපිට අංක 3ට තියන්න පුළුවන් කාඩ් එක. ඉතින් මේකත් සාමාන්‍යයෙන් high end PCs හදන අයට හොඳම choice එකක් වේවි. ඉතින් ඊළඟට අපි එනවා 3080 Ti එකට. එහෙම නැත්නම් 3080 කියන්නේ 30 පරම්පරාවේ ඉන්න powerfulම VGA එකට තමයි අපි දැන් මෙතනදී එන්නේ. අපි මෙතන Zotac version එකකුත් තියෙනවා. නමුත් මම gigabyte එකම අරගන්නම්. මොකද ඒකෙම තව මොඩල් එකක් මට පෙන්වන්න තියෙන හින්දා. ඉතින් 3090 එකටත් වඩා මේ 3080 Ti එක ගේමින් වලදී ෆ්‍රේම්ස් ගොඩක් ප්ලේයට ලබා දෙනවා. ඉතින් මේක ඇත්තටම කිව්වොත් එimhe ලක්ෂරි එඩිෂන් එකක්. සාමාන්‍යයෙන් ලක්ෂ 7ක 8ක 6ක වගේ ලොකු PC එකක් ඊටත් වඩා එහා PC එකක් බිල්ඩ් කරනවා නම් මේ කාඩ් එක දාලා PC එක බිල්ඩ් කරන්න පුළුවන්. මේකේ බ්‍රෑන්ඩ් නිව් එකක් නම් සාමාන්‍යයෙන් ලක්ෂ 4ත් 5ත් අතර වෙනවා තාම. නමුත් මේක යූස් එකක්. මේකේ ප්‍රයිස් ඔයාලට පහලින් පෙනේවි. ඉතින් මේක හොඳ 4K game play එකක්. සාමාන්‍යයෙන් 1080p normal game play වලට නම් මේක වැඩිත් එක්ක 4K 2K වලට නම් ගොඩක් හොඳයි. නමුත් 1080p live streaming වලට නම් මේක තමයි perfectම VGA එක. ඉතින් මේකේ පොඩ්ඩක් power requirement එහෙම වැඩි. මේ වගේ build එකක් කරනවා නම් සාමාන්‍යයෙන් watt 850කවත් power supply එකක් ඔයාලට අවශ්‍ය වෙනවා. ඉතින් ඊළඟට මම ඔයාලට මේ ඉදිරිපත් කරන්න යන්නේ 3090 graphic card එක. ඉතින් පේන ඇති මේක ගැන ඉතින් අමුතුවෙන් කතා කරන්න දෙයක් නැහැ. මේ තියෙන්නේ Zotac version එකෙන් RTX 3090 gaming card එකක්. ඉතින් මේක GB 24ක් අන්තර්ගත වෙනවා 24GB. ඉතින් ඇත්තටම මේක ගේමින් වලට වඩා overall workstation PC එකක් නැත්නම් editing වලට වගේ නම් ගොඩාක් හොඳයි. මොකද මීට වඩා 3080 Ti එක ගේමින් වලදී performance කරනවා. නමුත් මේකත් වැඩි වෙන්නේ නැහැ. මේක හොඳටම හොඳයි. ඉතින් සාමාන්‍යයෙන් මේක ආපු කාලේ නම් live streamersලා ගොඩක් අපේ 3 දෙනෙක් 4 දෙනෙක් වගේ ලංකාවේ මේක buy කරා. ඉතින් ගොඩක් හොඳ edition එකක් Zotac වල. ඉතින් ඔයාලට මේ ඇති කොච්චර performance එකක් දෙන්න පුළුවන් කාඩ් එකක්ද කියලා. ඉතින් බය නැතුව ගේම් ගහන්න නම් ඉතින් මේවා එකක්ම ගන්න ඕනේ. right. ඉතින් ඔන්න ඔහම Nvidia කතාව යනකොට අපිට AMD cards ටිකක් මෙතන පේන්න තියෙනවා. ඉතින් AMD Sapphire Gigabyte MSI වගේ version කීපයකම අපිට AMD cards බලා ගන්න පුළුවන් ටික high end cards. මෙතන RX 6600 එක, ඒ වගේම RX 6600 XT එක, ඊළඟට RX 6700 XT, ඊට පස්සේ මේකේ ලොකුම කාඩ් එක RX 6800. මෙතන අපිට 6900 බලා ගන්න විදියක් නැහැ. 6800 XT එකක් නැහැ, normal එක තමයි මෙතනදී තියෙන්නේ. ඉතින් මේ එකම බ්‍රෑන්ඩ් එක නිසා මම Gigabyte version එක ගන්නවා RX 6600 XT සහ RX 6600 පෙන්වන්න. මම මෙතනින් Sapphire සහ Gigabyte මෙහෙම අරගන්නම්. ඉතින් මේ තියෙන්නේ RX 6600 normal card එක මුලින් පෙන්නමු. අපි RX 6600 graphic card එක තමයි මේ තියෙන්නේ, pulse version එක. ඔයාලට පේනවා ඇති
මේක 8GB මෙමරියක්. ඉතින් මේකෙම දිගුවක් වශයෙන් අපිට බලා ගන්න පුළුවන් තා performance වැඩි කරලා එන මේ RX 6600 XT කාඩ් එක. ඉතින් XT කියන්නේ අර NVIDIA ලාගේ TI වගේ තමයි ගේමින් වලටම හොඳටම perform කරන කාඩ් එකක්. මේකත් 8GB. ඊළඟට මෙයාලගේ මේ තියෙන්නේ 6600ම XT කාඩ් එකක් තමයි. වෙන බ්‍රෑන්ඩ් එකක් මේක GB. මේකත් 8GB. ඊළඟ version එකේ විදිහට යාලගේ 6700 XT කාඩ් එකක් මෙතන මං ගාව තියෙනවා. ඉතින් මේක සාමාන්‍යයෙන් 12GB memory එක. ඉතින් තවත් performance වැඩිපුර ගන්න ඕන නම් එහෙම නැත්නම් gaming වලට තවත් frames වැඩිපුර ගන්න ඕන නම් ඔන්න කෙනෙක්ට හරියන හොඳම VGA එක. ඉතින් ඊටත් පස්සේ 6800 XT කියලා කියන්නේ නම් ඉතින් supreme භාණ්ඩයක්. XT එක නැහැ normal එකේ තියෙන 6800. මේක 16GB graphic memory එකකින් include වෙන එකක්. GB 16ක VRAM එකක් තියෙනවා. ඉතින් මේකෙන් මොනවද කරන්න බැරි. ඉතින් මේ live streaming පැත්තට තමයි ගොඩක් වෙලාවදී මේ NVIDIA encode එක encode එක ටිකක් help එකක් තියෙනවා live streamers වලට. මේකෙදි H264 එකට encode එකට වඩා NVIDIA ලගේ NVEC encode එක තාමත් support කරන්නේ ටිකක් live streaming වලට support කරනවා. ඒ නිසා ගොඩක් අය මේ කාඩ් එක ගන්නේ නැහැ. නමුත් ගේම් ප්ලේ කරන කෙනෙක්ට නම් මේ කාඩ් එකට NVIDIA වලට වඩා මේ කාඩ් එක සුපිරි. බොරුවට සල්ලි නාස්ති කරනට වඩා NVIDIA කාඩ් එකට මේ කාඩ් එක හොඳ performance එකක් දෙනවා ගේම් ප්ලේ කරන කෙනෙක්ට. ඉතින් AMD සමාගමත් හොඳට ටිකක් හිතලා තමන්ගේ ප්‍රොඩක්ට් වල software quality එක ටිකක් වැඩි කරනවා නම් කවදා හරි AMD ලට NVIDIA ලව අතික්‍රමණය කරලා ඊට එහා යන්න ඉක්මවා යන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් AMD කියන්නේ හැම වෙලෙම price අඩු frames වැඩි graphic card එකක්. ඉතින් මෙතන තියෙන කාඩ් වලින් ඔයාලට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් වෙන්නේ නැති. ඉතින් ඔයාලගේ choices ඕන තරම් තියෙනවා කොහොමද කියලා. ඉතින් warranty සහ අදාළ හැමදේම shop එකට call කරලා අහන්න මම හැම එකකම price ඔයාලට දාලා ඇති. ඉතින් මේ තියෙන්නේ අපේ high end cards වල 2023 මාර්තු මාසයේ සහ අප්‍රේල් මාසයේ මුල අතර prices කොහොමද කියන එක. ඉතින් තවත් update කරන්නම් ඉස්සරහට interesting video එකකින් තවත් හම්බෙමු.